ප්‍රවිෂ්ඨ වුණේ සාලී සහ රෝහිණී. අපි ඔවුන්ට ලබා දුන් තේමාවට අනුකූලව යම්කිසි වෙනසක් කරන්න ඔවුන් උත්සාහ කරා. විනිශ්චය මණ්ඩලයේ සමහරු ඒ වෙනස සාර්ථක බව කියූ අතර තවත් සමහරු ඒ අසාර්ථක බවත් කියා සිටියා. නලින්ට නුපුරුදු තේමාවක් වුණත් නිලන්තිට ඊයේ දිනේ නුපුරුදු තේමාවක් වුණේ නැහැ. ඒ නිසා ඇය බොහොම ආත්ම විශ්වාසයෙන් යුතුවයි ඊයේ දිනේ තරඟ කළේ. විනිශ්චය මණ්ඩලයේ සමාජිකයන් ඔවුන්ගේ නර්තනය අගය කළා. මට මතකයි චන්න විජේවර්ධන මහතා කියා සිටියා තාක්ෂණය අතින් නිලන්ති සහ නලින් බොහොම ඉහළ මට්ටමක ඉන්නා බව. ඔබගේ නර්තනය සාර්ථක බව ඔහු කියා සිටියා. එසේ බලන කල විනිශ්චය මණ්ඩලයේ අදහස් නිලන්ති සහ නලින් වෙනුවෙන් සුබවාදී. ඔවුන් කියා සිටියේ ඔබගේ නර්තනය සාර්ථක මට්ටමක තිබුණ බව. ඔබ සිතන්නේ මෙසේ වීමට හේතුව මොකක්ද? ඔබ අදත් බලාපොරොත්තු වුණාද මෙසේ රැඳී සිටින්න? එහෙම නැත්නම් අවංකව මට කියන්න අද ඔබේ බලාපොරොත්තු වුණේ මුලින්ම තරඟයෙන් ඉදිරියට යන්නද? මුලින්ම තරඟයෙන් ඉදිරියට යන්න නම් එහෙම බලාපොරොත්තුවක් තිබුණේ නම් නැහැ. හැබැයි අවම ලකුණු වල රැඳෙන්න නම් මගේ බලාපොරොත්තුවක් තිබුණේ නෑ. ඇත්තටම මම හිතනවා මම දැක්ක විදියට මං දන්නේ නෑ ජනතාව කොහොම දැක්කද කියලා. ඉතින් මට නම් මගේ ඩාන්ස් එක, ඒ කියන්නේ මගේ අයිටම් එක මට හොඳින් තිබ්බා. මම උපරිම මං කරා. අවම ලකුණු වල රැඳෙන්න නම් බලාපොරොත්තුවක් තිබුණේ නැහැ ඇත්තටම. ඊයේ දිනේ විනිශ්චය මණ්ඩලය ඔබ විසින් දැරූ අදහස් ගැන ඔබට මොනවද කියන්න තියෙන්නේ? ඇත්තටම විනිශ්චය මණ්ඩලය හොඳ අදහස් දුන්නේ. මාව දිරිමත් කරා. මගේ මං හිතන්නේ අඩුපාඩුවක් මගේ එහෙම අඩුපාඩුවක් කිව්වේ නං නැහැ. මට ඇත්තටම හොඳ ප්‍රතිචාර ප්‍රතිචාර තමයි ලැබුණේ විනිශ්චය මණ්ඩලයෙන්. ඔබට ලැබුණු ලකුණු සංඛ්‍යාව ගැන ඔබ තෘප්තිමත්ද? ඔව්, මට ලකුණු 29ක් ලැබුණා. ඒ ඔබ බලාපොරොත්තු වුණ ලකුණු සංඛ්‍යාවද ඊට අඩුද ඊට වැඩිද? මට එහෙම කියන්න බැහැ ඇත්තටම. ඒ කියන්නේ මම කොච්චර ඩාන්ස් කරත් විනිශ්චය මණ්ඩලය දකින විදිය සහ ප්‍රේක්ෂක ජනතාව දකින විදිය අනුව මං හිතන්නේ මට ඉතින් ලැබෙන්නේ නැති ඒ ලකුණු ප්‍රමාණය කියලා. ස්තුතියි. සාලිය. ඔබම කිව්වා ඔබ ඉදිරිපත් කරන්න උත්සාහ කරපු ඒ පින්තූරය ප්‍රේක්ෂකයාට පැහැදිලි නැත්නම් ඔබ අසාර්ථක බව. එයින් කියවෙන්නේ අද ඔබ මෙතන රැඳී සිටීමට බලාපොරොත්තු වෙමින් සිටියා කියන එකද? ඔව් කියන්නද නෑ කියන්නද? ඔබේ කැමැත්ත. නිරෝෂා, අද දවසේ කවුරු මේ තරගෙන් ඉවත් වුණත් මම හිතන විදියට මෙතන ඉන්න 6 දෙනාම අති දක්ෂයෝ. ඉතින් මේ අති දක්ෂයන්ගෙන් 5 දෙනෙක් අද දවසේ කොහොම හරි අද කියන්නේ දිනෙන් දින ඉවත් වෙනවා. එක්කෙනෙක් ඉතුරු වෙන්නේ. ඉතින් සිරස ටීවී අලුත් කරන සිරස වගේ ඩාන්සින් ස්ටාර්ස් වල හිටපු අපි දිනෙන් දින අලුත් වෙවී ආවා. ඉතින් මේ වගේ විනිශ්චයක් ලැබෙයි කියලා මම හිතුවේ නෑ. නමුත් ප්‍රේක්ෂක ජනතාව තීරණය කරලා තියෙනවා මාව අවම ලකුණු වලට අද පත් කරන්න. අද දිනේ නිලන්ත සහ නලින්ට මේ අවම ලකුණු අතරට පත් වෙන්න සිද්ධ වෙලා තියෙනවා. රෝසි සේනානායක මහත්මිය, මට කියන්න ඔබ හිතන විදිහට ඒට හේතුව කුමක්ද? ඔව් නිරෝෂා, මං හිතන්නේ බෝල් රූම් සහ ලැටින් ඇමරිකන් කියන නර්තන අංගයන් ගත්තොත් බෝල් රූම් නර්තනය කියන එක මුළු ලෝකෙම වැළඳගත්ත පිළිගත්ත නර්තන සම්ප්‍රදායක්. මේ නර්තන සම්ප්‍රදාය හදාරපු කෙනෙක් හැටියට නිලන්ති ඉතාමත්ම මං හිතන්නේ නිවැරදිව ඇගේ ඉදිරිපත් කිරීම ඉදිරිපත් කරා. ඊයේ දවස ගත්තොත් නිවැරදි ලෙස ඉදිරිපත් කිරීමක් ඉදිරිපත් කරා නම් මම මේක නොකියුවොත් නිලන්තිට කරන අසාධාරණයක්. නිලන්ති ඉතාමත්ම පැහැදිලිවම හැම අංගයකින්ම සම්පූර්ණ ඒ නර්තනය ඉදිරිපත් කරා. ස්තුතියි ඔබගේ අවංක අදහස් වලට. අපගේ විශේෂිත ආරාධිත කලා ශිල්පියා ප්‍රවීණ නර්තනවේදී චන්න විජේවර්ධන මහතාගෙන් මං අහන්න කැමති. ඊයේ දිනේ ඔබ අදහස් දැක්වුවාට ඔබ ලකුණු ලබා දුන්නේ නැහැ. නමුත් ඔබ පෞද්ගලිකව ලකුණු මට්ටමක් තීරණය කරන්න නැති. ඒ ලකුණු මට්ටම අනුව අද දිනේ ඉදිරියෙන් ඉන්නේ නිලන්තිද සාලියද? මේ රෝසි මහත්මිය කිව්වා වගේ මම හිතන්නේ ඔක්කොම තේරුම් කරලා දුන්න මොකද්ද කියන්නේ කියලා. මම සාලිය ඊයේ කතා කරනකොට මූණ තිබ්බ හින්දා මම හුඟක් අංග ඡන්ද දැක්කේ නැහැ කියලා. හැබැයි මං ඊයේ සිරස මාධ්‍යෙන් බලනකොට මං දැක්කා මූණ ඇන්දත් එයාගේ අංග වලින් ඒ ගත්ත ඉඟි ගත්තා. ඒ කියන්නේ අපේ නැතුන් ශාස්ත්‍රෙත් තියෙන එක. අපි නාග රාක්ෂ ගුළු රාක්ෂ ඇඳපුවම මූණ ඇඳපුවාම අපි අතපයෙන් ගන්න එක. ඒක සාලිය ඉතා හොඳට කරා එක. මේ අවාසනාවකට වගේ වුණේ මේ ඔයාගේ පාට්නර්වත් බෝනික් එක් වගේ තියා හිටියේ. ඉතින් හුඟක් වෙලාවට සින්දුවෙන් භාගයක් වඩා චලන වලට යන්න බැරි වුණා. නිලන්තිට වාසිය ආවේ නිලන්ති මුළු විනාඩි 4 හෝ 5 කොටසෙම එයාට පිරිසුදු අංග දෙකක් එයාට පෙන්වන්න හැකියාව තිබුණා. ඉතින් මම කියන්නේ මේ ඊයේ දවස දිහා බලපුවාම කලින් ඒවා දිහා බලපුවාම හුඟක් දුරට සාලි ඉහළින් එන්නේ. ඊයේ දවසේදී නිලන්තිට මං හිතන්නේ නිලන්තිය දැන් දෙනවා. ඔබ දන්නවා සිරස ඩාන්ස් ස්ටාර්ස් වලින් සමහර විට ඔබට මවිතයට පත් වෙන්න සිදුවෙන තීරණ අහන්න ලැබෙන බව. අද දිනේ අපගේ මේ සාමාජිකයින් කියා සිටියේ සාලියත් නිලන්තිත් අතරින් ඉදිරියෙන් ඉන්නේ නිලන්ති බව. ඔවුන්ගේ නර්තනාංගයන් තුළින්. ආදරණීය ප්‍රේක්ෂක ඔබ තීරණය කර තිබෙන්නේ එය එසේමයි යන්න. ඒ අනුව නිලන්ති ඩයස් සහ නලින් මීළඟට ඉදිරියට යනවා. Yes. Thank you. Nalin.